ගයිස්, මල හැලෙනවා. කෝ ඉතින් ඉක්මන් කරන්න නිකන් දෙන ලයික් එක නේ ටං ගාලා ටච් කරලා දාන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. ඔන්න මං බලනවා කවුද මට ගොඩක් ගොඩක් ගොඩාක් ආදරේ කියලා. මට ආදරේ ළමයි මං ලයික් එක දිරක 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 පාරට ගොඩ ගොඩ ගොඩාරියක් ෂෙයා කරන්න ඕනේ. අපි බලමු කවුද අද දවසේ මං ලයික් එක දිරක දිරක පාරට ෂෙයා කළා දවසේ පළවෙනි කිස් එක දිනා ගන්න ලබන්නේ කියලා. සමිත අයියා හයි කියලා දෙනවා. හයි සමිත අයියා. ආදරණීය මොහමඩ් හයි කියලා දෙනවා. හයි. චමිලා ඔබ ලයික් කරලා දෙනවා. Thank you. කෝ ඉතින් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. නිකන් තියෙන ලයික් එක නේ අයියෝ ටං ගාලා ටච් කරලා දාන්න හා. ආදරේ ළමයි නෑ. කෝ ඉතින් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. හේයි කවුද මේ? චේදය හයි කියලා දෙනවා. රොෂියාන් හෙලෝ කියලා දෙනවා. මధుමාල් හයි කියලා දෙනවා. හයි. ඒ විතරක් නෙවෙයි පැතුම් සුබ දහවලක් කියලා දෙනවා. සුබම සුබ දහවලක් ඔයාලා හැමෝටම. සවි හයි ආකි කියලා දෙනවා. හයි ගනිදු හයි කියලා දෙනවා. ගනිදු අපි ලයික් කරලා දෙනවා. නදුනි අපි ලයික් කරලා දෙනවා. Thank you. Like කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. අයියෝ නිකන් තියෙන ලයික් එකනේ. සුරංග නේ හයි කියලා දෙනවා. හයි. ඒ විතරක් නෙවෙයි කවුද මේ? අසංක හයි කියලා දෙනවා. මනෝජ් හයි කියලා දෙනවා. මොකද තාත්තගේ ගොරක බැලේ? <laughs> හයි කියලා දෙනවා. හයි. ඉක්මන් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. පතිරාජ අපේ ගිසරක් ෂෙයා කරලා දෙනවා. Thank you. අපි බලමු කවුද දවසේ මලයික ගොඩ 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 ගොඩාරියක් ෂෙයා කරලා අද දවසේ පළවෙනි කිස් එක දිනා ගන්න ලබන්නේ කියලා. හා. ඒ විතරක් නෙවෙයි. තුරාන් අපිව හයි කියලා දෙනවා. හයි. නිමේෂ් හයි කියලා දෙනවා. අයියෝ නිකන් දෙන ලයික් එක නේ ටං ගාලා ටච් කරලා දාන්න. ලයික් කරන්න. ඔන්න ඉතින් අපි බලමු කවුද දවසේ මලයික ගොඩ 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 ගොඩාරියක් ෂෙයා කරලා අද දවසේ පළවෙනි කුළුඳුල් කිස් එක දිනා ගන්න ලබන්නේ කියලා ශශිගේ. ආ. යකා දත මැදලා ආවේ පළවෙනි කිස් එක දෙන්න. ඉක්මන් කරන්න, ලයික් කරන්න. ඒක කවුද මේ සුරංග සී වීරරත්න අයියා අපිට 10 million star දීලා දෙනවා. Thank you, love you. Mwah. Good afternoon ma'am කියලා දෙනවා. ඕ බොහෝ සාන්ත මට ලැජ්ජයි. ඔයා ඇල්ෆාගේ ඉස්සරහින් යන්න. මං පස්සෙන් ඉන්නවනේ. ඉක්මන් කරන්න. ප්‍රමේෂ් ඔයා මොකද? ආ මයික් ඔෆ් කරන්න. මයික් ඔෆ් වෙන්න. ඔෆ් වෙන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔහොම නම් බෑ. නිකන් තියෙන කිකනේ. ඒක බාර් මගේ මූණ පේන්නේ. අම්මා. කවුද මේ නිමේෂි හෂි අපිට තාජ මිලියන 75ක් දීලා දෙනවා. Thank you, love you. ඒ ගම ලස්සනයි. ඉක්මන් කරන්න අපේ යාළුවෝ ඔක්කොම එකතු කරගෙන සින්දුවකට යමු කියලා සමිත ඒකල දෙනවා. අනිවාර්යෙන් ඊයේ වගේ යන්, ඊයේ වගේ ඉක්මන් කරන්න. නිකන් තියෙන ලයික් එකනේ. හා ටාං ගාලා ටච් කරලා දාන්න. ඖෂධ හයි කියලා දෙනවා. හයි. ලයික් කරන්න, කමෙන්ට් කරන්න. මං චූටි වෙන්න ඕනේද? චූටි වෙන්න ඕනේද? මං ලොකුවට ඉන්නද? ගේම් එක ගාලා මැද මාව බලා ගන්න. හරිද? අවතරක් නෙවෙයි කවුද මේ? මම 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 ඔයාලට කියන්න මම සුරපප්ප සෝං එක කිය ඇහුවේ නැද්ද? අම්මෝ මට මාර ප්‍රතිචාර තියෙන එකට. ලයික් කරන්න නිකන් තියෙන ලයික් එකනේ. හා ටාං ගාලා ටච් කරලා දාන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න. හුටස් මේ මොකෙක් හරි උඩින් වැටුණා. මං හිතන්නේ තා ටිකකින් ඔළුවට වැටෙයි වගේ. ඉක්මන් කරන්න නිකන් දෙන ලයික් එකනේ. හා ටාං ගාලා ටච් කරලා දාන්න අයියෝ. මේ කොහෙද මේ යන්නේ? ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. විහංසා මොකෝ අර උඩින් බිමට වැටුනේ ඔයාද? මූණ හොක් කරන් ඉන්නේ. නිකන් තියෙන ලයික් එකනේ ටාං ගාලා ටච් කරලා දාන්න අයියෝ. මට ආදරේ ළමයි මං ලයික් එක දිර එක දිර එක දිර එක බලලා ෂෙයා කරන්න ඕනේ. සමිත ඒකල දෙනවා මගේ යාළුවෙක්. ඔව් යාළුවෙක්. කමෙන්ට් එක ගියා. ඔයා ඔහොම නෙවෙයි ඔය කමෙන්ට් එක එක දිගට කොපි කරලා එක දිගට දාන පිස්සෙක් වගේ. එතකොට ඒක තමයි චැට් එකේ තනිකර තියෙන්නේ. එතකොට මට කියව ගන්න ලේසි. අයියා ඔයාගේ කමෙන්ට් එක දිගයි නේ. ඒක නිසා කියව ගන්න හරි මොන මගුලක් කරනවද? කියව ගන්න හරි අමාරුයි. ඉක්මන් කරන්න නිකන් දෙන ලයික් එක. හදිස්සියේ ෂීට් එකක් ශශිගේ ඔළුව මැදින් වැටුණොත් කවුරු හරි උඩ ඉන්නවා. ඉක්මන් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔහොම නම් බෑ. කිචි පිචිත් ගානවා යස්සේ. කෝ ඉතින් නිකන් දෙන ලයික් එකනේ. නිදාශ අප ලයික් කරලා තියෙනවා. මැටි මැටි අප ලයික් කරලා ෆලෝ කරලා තියෙනවා. Thank you. අවතරක් නෙවෙයි කවුද මේ? මරු කෙල්ලේ කියලා දෙනවා. ඒ විතරක් නෙවෙයි අමල හෙලෝ කියලා දෙනවා. පතිරාජය අපව ආයෙත් හතර සැරයක් ෂෙයා කරලා දෙනවා. ඒ විතරක් නෙවෙයි. කවුද මේ? නොමේෂ් වන්නිආරච්චි අයියා අපි සැරයක් ෂෙයා කරලා දෙනවා. කවුද මේ සුරංග සී වීරරත්න අයියා අපිට කියලා දෙනවා. අපිට 10 මිලියන් ස්ටාර් දෙන ගමන් කියලා දෙනවා. අද එහෙම වෙන්නේ නෑ. අද සුපිරියක් කරමු කියලා. Thank you අයියා, love you. ඉක්මන් කරන්න, ලයික් කරන්න. මගේ බොඩිය ගාඩ් කරන්න කලින් දෙන්නගේ බොඩිය ගාඩ් කරගෙන එන්න හරිද? අයියනේ. සුරේඛා අපි ලයික් කරලා දෙනවා. Thank you. Like කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔහොම නම් බෑ. කවිෂ්ක හායි කරලා දෙනවා. හායි. නිකන් දෙන ලයික් එකනේ. අයියෝ මෙච්චර මේ ගන්න එකක් තියෙද්දි චොටියක් තියාගෙන දුවනවා පිස්සෙක් වගේ බලන්න අනේ. බලන්න අයියෝ. අයියලා. ඉක්මන් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. නන් ස්ටොප් එකක් ඕනේ අද කියලා දාලා දෙනවා. දෙන්නම් බේබි. හැබැයි ඔයාලා ටයිප් කරන්න ඕනේ හරිද? ඔයාලට ඕනි සෝං එක ඔයාලා ටයිප් කරන්න ඕනේ. මම කොහොම හරි එක පදේ හදලා හරි කියනවා හරිද? හැමෝම සෙට් නේ එහෙමනේ? ධෝනි ආ ධෝනි කාගේ ධෝනි? අම්මගේ චුටි ධෝනිද? ඉක්මන් කරන්න, ලයික් කරන්න, නිකන් තියෙන ලයික් එකනේ හා. ටාං ගාලා ටච් කරලා දාන්න. ඒ විතරක් නෙවෙයි කවුද මේ? අනේ පිස්සු කෙල්ල කියලා දෙනවා. වයි ඉක්මන් කරන්න අයියෝ නිකන් තියෙන ලයික් එකනේ ටාං ගාලා ටච් කරලා දාන්න හා. ලයික් කරන්න. මොකක්ද දාලා තියෙන්නේ සමිත් අයියා? සමිත් අයියේ ඔහොම දාලා බෑ කමෙන්ට්. අයියෝ බණ්ඩා කොළඹ යනවා වගේනේ. මොකක්ද අනේ? නිකන් තියෙන ලයික් එකනේ. ඔන්න ඉතින් අපි බලමු. කවුද දවසේ මම ලයික් එක දිර එක දිර එක දිර එක දිර එක පාට ගොඩ ගොඩ ගොඩාරයක් ෂෙයා කරලා දවසේ පළවෙනි කිස් එක දිනා ගන්න ලබන්නේ කියලා. නිරෝෂාන් සුදු මැණිකේ කියලා දෙනවා. තාත්තා ගෙන තාර පැටිය. ආ හායි මෙයා කියලා දෙනවා. හායි. තාත්තා ගෙන කහපාට තාරාවෙක් දා. ධෝනි ධෝනි අප ලයික් කරලා දෙනවා විතරක් නෙවෙයි. කවුද මේ කවි? ඇඳුම යකූ කියලා දෙනවා. වයි ඇඳුම හරි නැද්ද? ඉක්මන් කරන්න සමයි ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔහොම නම් බෑ. නිකන් තියෙන ලයික් එකනේ ටාං ගාලා ටච් කරලා දාන්න. මේක මේ අපේ ලයිව් එක බලන යාළුවෙක් මට ගිෆ්ට් කරලා තිබ්බේ. පෝස්ට් එකේ එවලා තිබ්බේ. එයා ලස්සනයි නේ. එයා තරියකින් මං හිතන්නේ ලයිව් එක බලයි. කෝ ඉතින් ඉක්මන් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, බලපන් ෂෙයා කරන්න. ඔහොම නම් බෑ. අයියෝ ඔය නිකන් දෙන ලයික් එක නේ ටාං ගාලා ටච් කරලා දාන්න. කලිසම ෂෝ කියලා දෙන. ඔව් හැමෝම මගේ කලිසම් වලට තමයි ආස. අය දන්නේ නෑ අනේ මගේ කලිසම් වලට ආස. මියා මේක මල් මල් කලිසමක්. මං කරන්න. නිකන් දෙන ලයික් එකනේ. හිර වුණා නේ. අයියෝ ඇයි අයියෝ ඔක හිර කරගන්න හැම වෙලාවම. ඈතරක් නෙවෙයි කවුද මේ? අද කොඩක් ලස්සනයි නංගි ගියේ කියලා තියෙනවා. මොනවාද අයියේ ලස්සන? තේරෙන්නේ නෑ හරියට කියන්නකෝ. එතන නේ අනුර අපිට ලයික් කරලා දෙනවා. Thank you. Like කරන්න. කමෙන්ට් කරන්න. වලියක් ෂෙයා කරන්න. Oh yeah like කරන්න. කමෙන්ට් කරන්න. ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ අයියෝ නිකන් දෙන ලයික් එක නෑ. අම්මෝ ටාක් ගාලා ටච් කරලා දාන්න. ඉක්මන් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔහොම නම් බෑ. නිකන් තියෙන ලයික් එක නේ ටාං ගාලා ටච් කරලා දාන්න. කෝ ඉතින්? මට ආදරේ ළමයි නෑ. මට ආදරේ ළමයි මම ලයික් එක දිර එක දිර එක දිර එක දිර එක පාට ගුඩ ගුඩ ගොඩාරයක් ෂෙයා කරන්න ඕනේ. ෆලෝ කරපු නැති යාළුවෝ ෆලෝ කරන්න ඕනේ හරිද? ෆලෝ කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔහොම නම් බෑ. කෝ ඉතින්? ඉක්මන් කරන්න සමයි. ඔහොම නම් බෑ. දිල්ෂානි ඉමෝජි ගොඩක් දාලා දෙනවා පහන් හය කියලා දෙන විතරක් නෙවෙයි. මොකද ලස්සන? මොකද? මොකද්ද? හා? සද්ද වැඩි නැති කියලා දෝනි කියලා දෙනවා. මගේ සද්ද වැඩිද? අයියෝ ඔය නිකන් දෙන ලයික් එකනේ. ඔය නිකන් දෙන ලයික් එකයි ෂෙයා එකයි ෆලෝ එකයි කමෙන්ට් කරලා දැම්ම නම් ඒ විතරක් නේ. එක දිගට එක දිගට කමෙන්ට් කරා නම් එක දිගට එක දිගට පැලට ෂෙයා කරා නම් හිමීට කතා කරනවානේ. අපිට හිමීට දේවල් විසඳ ගන්න පුළුවන් නේ. ඉක්මන් කරන්න, ෂෙයා කරන්න. ඒයි මගේ ළඟට එන්න එපා හරිද? මං ආස නෑ. හේයි, ඒ විතරක් නෙවෙයි කවුද මේ? ලස්සන අය කියා කියලා දෙනවා. Thank you. Like කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. නිකන් තියෙන ලයික් එකනේ. කෝ ඉතින් ටච් කරන්න. හා. ඒ විතරක් නෙවෙයි. කවුද මේ මගේ අලුත් සින්දුව ඇහුවද? ඊයේ ලයිව් එකේ මං කිව්වේ සූරපප්ප සොං එක ඇහුවද? හා? ඒ විතරක් නෙවෙයි සින්දුවක් කියමුද කියලා අහලා දෙනවා. ඉතින් මං සින්දු කියන්න ගත්තාම ඔයාලා මට සින්දු කියන්න එපා කියනවනේ. කියන්න නැතුව ඉඳිද්දි කියමුලු. හා කියමු ඉතින්. ලයිර් අප ලයික් කරලා දෙනවා, විකුම් අප ලයික් කරලා දෙනවා, මනෝජ් අප ලයික් කරලා දෙනවා. Thank you. Like කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. අයියෝ ඔය නිකන් දෙන ලයික් එකනේ. ගේ තව ලයික් කරලා දෙනවා. Thank you. අදත් අපි ඡන්ද රැස්වීමක් තියමුද? හා? ඉක්මන් කරන්න අයියෝ, නිකන් දෙන ලයික් එකනේ. හා ටාං ගාලා ටච් කරලා දාන්න. කුසා හයි කියලා දෙනවා. හයි දසුන් අනි සින්දුව කෝ නී කියලා දෙනවා. එතන නේ චමින්ද අයියා නටනවා. මොකෝ ඔය අඩි පොලේ ගහන්නේ ආ? එතන නෙවෙයි තිරාන් තිරාන් ඔබ ලයික් කරලා දෙනවා. Thank you. Like කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. ගමනේ අප ලයික් කරලා දෙනවා. ඒ විතරක් නෙවෙයි. තරුක අපිව ෆලෝ කරලා දෙනවා. Thank you. Follow කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. අයියෝ ඔය නිකන් තියෙන ලයික් එකනේ ටාං ගාලා ටච් කරලා දාන්නකෝ ඉතින්. ඔන්න මං අපේ අම්මට කියනවා හරිද? ඔයාලා මාව ෂෙයා කරන්නෙත් නෑ, ලයික් කරන්නෙත් නෑ, කමෙන්ට් කරන්නෙත් නෑ කියලා. ඒ විතරක් නෙවෙයි කවුද මේ? නිකන් තියෙන ලයික් එකනේ ඒකනේ බලන්න අයියා. නිකන් තියෙන ලයික් එක ඔබන්නේ නෑනේ මේ ළමයි හරි නෝටි වෙලා. ලයික් කරන්න, කමෙන්ට් කරන්න. චේති අප ලයික් කරලා දෙනවා. ඒ විතරක් නෙවෙයි රතු පාටට බොල බොල හෙන ගෙඩි වැටෙනවා. අයියෝ බලන්න අනේ. නගාර අප ලයික් කරලා දෙනවා. Thank you. Like කරන්න. ඔන්න ඉතින් අපි බලමු කවුද දවසේ මම ලයික් 1 2 1 2 1 2 1 2 1 බලට ගුඩ ගුඩ ගොඩාරියක් ෂෙයා කරලා දවසේ පළවෙනි කිස් එක දෙනා ගන්න ලබන්නේ කියලා. නිරෝෂාන් කියලා දෙනවා සුර පප සින්දුව කියන්න කියලා විතරක් නෙවෙයි. සුරංග අයියා කියලා දෙනවා අද එහෙම වෙන්නේ නෑ. අද බලමුකෝ මොකද්ද? අද බලමුකෝ බොඩිය ගාඩ් කරන හැටිද? ඉක්මන් කරන්න. හේයි ඒ විතරක් නෙවෙයි කවුද මේ? අද ලස්සන කියෝ කියලා ඉන්දික කියලා දෙනවා. Thank you. ඒ විතර නෙවෙයි බස් සින්දුව අප ලයික් කරලා දෙනවා. අවර පුංචි අප ෆලෝ කරලා දෙනවා. එතන රඳුල අප දෙපාරක් ෂෙයා කරලා දෙනවා. ඉෂාරා අය අප තුන් සැරයක් ෂෙයා කරලා දෙනවා. ඒ විතරක් නෙවෙයි කවුද මේ සමිත අය අප එක සැරයක් ෂෙයා කරලා තියෙනවා. මනෝජ් අය අප එක සැරයක් ෂෙයා කරලා දෙනවා. කසුන් විමුක්ති අය අප එක සැරයක් ෂෙයා කරලා දෙනවා. Thank you. Share කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. නිකන් තියෙන ලයික් එකනේ ටාං ගාලා ටච් කරලා දාන්න හා. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔහොම නම් බෑ. ආතරක් නෙවෙයි කවුද මේ? හිමාෂා. හයි හිමාෂා. කොයිදින් සමයි ඉක්මන් කරන්න අයෝ නිකන් දෙන ලයික් එකනේ හා. ටාං ගාලා ටච් කරලා දාන්න ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. කෝ? කිස් එපා. තරිඳු තිස්ර අය අපව තුන් සැරයක් ෂෙයා කරලා දෙනවා. ඒ විතරක් නෙවෙයි කවුද මේ? කවුද මේ? කවුද මේ? කවුද මේ? චමින්ද අයියා මට රෝස් මලක් දීලා තියෙනවා. ඒ විතර නෙවෙයි සමිත අයියා හදනවා රඟපාන්න කැමැතිද? සමන් එදිරිසිංහ අපේ නෑදෑයෝ කියලා තියෙනවා. සමන් එදිරිසිංහ? බට් කවුද සමන් එදිරිසිංහ? සමන් නෙවෙයි නේ. සමන් එදිරිමුනි නේ. අම්මෝ අයියා දැන් හොඳයි නේ. අයියා දැන් එකම කමෙන්ට් එක දහ සැරයක් විතර දානවා. අන්න එහෙම තමයි කමෙන්ට් කරන්න ඕන. නැත්තම් කියව ගන්න වෙන්නේ නෑනේ නේ. ඉක්මන් කරන්න ඉතින්. ඔයා මට අනේ කියලා තිලින් අයියා කියලා දෙනවා. මම ඔයාට ඒ කියන්නේ තේරුන්නේ නෑ. අවතරක් නෙවෙයි කවුද මේ රන්දික අයා මොනවද මේ කරන්නේ මේ අඩියක් පොලේ ගහන්නේ ඇයි මේ? අවතරක් නෙවෙයි කවුද මේ ලයික් කරන්න නිකන් තියෙන ලයික් එක නේ. ඉතින් අපි බලමු කවුද දැස්සේ මේ ලයික් 1 2 1 2 1 2 1 පලට ගොඩ ගොඩ ගොඩාක් ෂෙයා කරලා දැස්සේ පළවෙනි කිස් එක දිනාගන්න ලබන්නේ කියලා. තරිඳු තිසර අය අප තුන් සැරයක් අය ෂෙයා කරලා දෙනවා. රුවන් අප එක සැරයක් ෂෙයා කරලා දෙනවා. Thank you. Share කරන්න. පැතුම් ඡන්ද දෙන්නේ කාටද කියලා දෙනවා. මට තව ඡන්දේ දෙන්න තව තියෙන අවුරුදු 5ක් 6ක් විතර. සමන් කුමාර ලස්සනයි නංගි කියලා දෙනවා. අර අයියා කිව්වා නෑ මේ සමන් කුමාර. දිලින අද ලස්සනයි කියලා දෙනවා. Thank you. Like කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. නිකන් තියෙන ලයික් එක නේ. ටාං ගාලා ටච් කරලා දාන්න. ඒ විතර නෙවෙයි නදීජා හායි කියලා දෙනවා. හායි දවල්ට කෑවද කියලා අහලා දෙනවා. අපිට තාම දවල් නෙවෙයි අපිට තාම උදේ. ඒ විතර නේ අනේ අද සෝස මලක් වගේ කියලා දෙනවා. එහෙමද? Thank you. ඉක්මන් කරන්න අයියෝ නිකන් දෙන ලයික් එක නේ ටාං ගාලා ටච් කරලා දාන්න. හා ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. කිස් ඕනේද? කිස් ඕනේ ළමයි. මම ලයික් 1 2 1 2 1 2 1 බලලා ෂෙයා කරන්න ඕනේ. ලයික් කරන්න ඕනේ හරිද? ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ.. අශෝක හායි කියලා දෙනවා. අශෝක මල් මාල ගොතාලා. ඕ යේ. ඒයි. ඉක්මන් කරන්න ඉතින් කෝ? ලයික් කරන්න. ඉක්මන් කරන්න. මොකද ඉක්මන් කරන්න බෑ හිමින්. දිල්වාලේ කුච් නේද චාෝ සින්දුව කියන්නේ කියලා දැන්. දිල්වාලේ නම් දන්නේ නෑ. ඉක්මන් කරන්න සමයි. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔහොම නම් බෑ. නිකන් තියෙන ලයික් එකනේ. කෝ ටාං ගාලා ටච් කරලා දාන්න. ඇවතන නෙවෙයි කවුද මේ ලේනා කියන්න. අම්මෝ ලෙලෙනා කිව්වා කීමක් ඔයාලා දන්නේ නෑ. නිකන් තියෙන ලයික් එකනේ. පස්සේ කියමු. දැන් කියමු එහෙනම්. නිකන් තියෙන ලයික් එකනේ අයියෝ. DP එකක් වගේ තිබ්බනම් මරුනේ. නිකන් තියෙන ලයික් එකනේ ටාං ගාලා ටච් කරලා දාන්න. අයියෝ අර පෙට්ටිය ඇතුලේ මේ මොකෝ දුමක් ගහගෙන. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. අයියෝ ඔය නිකන් තියෙන ලයික් එකනේ. Oh shit. අඩේ නොක් දෙන්නම ගන්න යන්නේ. අනේ ගන්න එපා. අමාරුවෙන් නොක් කරේ. නිකන් තියෙන ලයික් එකනේ. යේ ආවා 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 කිල් එක ආවා කිල් එක ආවා. හේයි ඉක්මන් කරන්න. ඔව් දැසම රිද්දන හසගෙන තාලෙට පාද නගාගෙන කවුද හැබෑටම? කවුද නෙමෙයි අඩියක් පොළේ ගහන්නේ දැන් වරුවක ඉතින් දැන් වරුවක් නෙමෙයි දැන් මේ ටිකක් වෙලා ගිනා. ඉක්මන් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔහොම නම් බෑ. නිකන් තියෙන ලයික් එක නේ ටාං ගාලා ටච් කරලා දාන්න හා. මට ආදරේ ළමයි මම ලයික් එක දෙක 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 බලලා ෂෙයා කරන්න ඕනේ. ලයික් කරන්න ඕනේ හරිද? ලයික් කරන්න. කවුද අඩේ ගහන්නේ? කවුද ගහන්නේ ආ? අපේ සෙට් එකට කවුද ගහන්නේ? ඌට හතර වටේම ගහන්න. අපේ සෙට් එකට එහෙම ගහන්න පුළුවන්ද මං අහන්නේ? එනවා එළියට. හරි ආවා. ආවා හරිනේ ආවා. අම්මෝ මාළුවා නම් ඉන්නේ කටේ කියනවනේ. ශශි නම් ඉන්නේ හැමතිස්සෙම කටේ හින්දා. කවුද මේ නිලාකව ලයික් කරලා දෙනවා? Thank you. Like කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වුණාට දැන් මං ප්ලේයර්ස්ලා තමයි මරන්නේ. කොහොමද මගේ වැඩ? ප්ලේයර්ස්ලා තුන් දෙනෙක් මරලා අනේ නොක් කරපු එක මරණේ කිල් එක ඇවිල්ලා නෑ දෙකයි තියෙන්නේ. අම්මෝ දාන්ත. ඔල්ලුවටම දීලා ඇද්දේ? ඔව්. දෙන්නෙක් තුන් දෙනෙක් නොක් වුණා. දෙන්නයි මැරිලා තියෙන්නේ බලන්න. ඉක්මන් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔහොම නම් බෑ. කෝ ඉතින් කිස් එපා. අපි බලමු කවදාද දවසේ මම ලයික් එක දුර එක දුර එක දුර එක පාට ගොඩ ගොඩ ගොඩාක් ෂෙයා කරලා දවසේ පළවෙනි කිස් එක දෙනා ගන්න ලබන්නේ කියලා. ඒ විතර නෙවෙයි තිතිර එදිරිසිංහ අය අප දෙපාරක් ෂෙයා කරලා දෙනවා. තනද තිසර අය අප එක සැරයක් ෂෙයා කරලා දෙනවා. රුවන් අය අප එක සැරයක් ෂෙයා කරලා දෙනවා. Thank you. ඉක්මන් කරන්න සමයි. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔහොම නම් බෑ. චමි අප ලයික් කරලා දෙන විතර නෙවෙයි මගේ නම පේන්නේ නැද්ද? අකී කියලා තියෙනවා. නම යනවා ඔයාට වඩා වේගෙන් බබා. අයි දාන්නේ කමෙන්ට් එක හා. පුස් පැටියා වව් කැට් පැටියා හායි හෙලෝ. අවතරක් නවයි කවුද මේ ෂාන් අප ලයික් කරලා තියෙනවා. සෙනුරා why shit why oh shit. අවතරක් නවයි කවුද මේ ධනුෂ් ඔබ ලයික් කරලා දෙනවා. Thank you. Like කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔහොම නම් බෑ. කවුද මේ ක්‍රිෂාන් ඔබ ලයික් කරලා දෙනවා. Thank you. නිකන් තියෙන ලයික් එකනේ හා ටාං ගාලා ටච් කරලා දාන්න. අවතරක් නවයි පූර්ණ හායි පූර්ණ විතර නෙවෙයි රන්දිකා අයියා තාමත් අඩිය පොළේ ගහනවා. තාමත් ගහනවා. අවතරක් නෙවෙයි කවුද මේ පාර ඡන්දෙ ඉල්ලනවා කියන්නේ ඇත්තද කියලා අහලා දෙනවා. ඡන්දෙ ඉල්ලන්න මට වයස නෑනේ තාම. මොන්ටිසෝරි යන ළමයින්ට ඡන්දෙ ඉල්ලන්න පුළුවන්ද? එහෙනම් ඉල්ලමු. චවාදික මල්ලේ අපි එක සැරයක් ෂෙයා කරලා දෙනවා. චිරාන්ත අපිව තුන් සැරයක් ෂෙයා කරලා දෙනවා. Thank you. Lakmal අපි එක සැරයක් ෂෙයා කරලා දෙනවා. පසුද අපි එක සැරයක් ෂෙයා කරලා දෙනවා. Thank you. Shane අපි ලයික් කරලා දෙනවා. ශානි අපිව ෆලෝ කරලා දෙනවා. Thank you. Follow කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. උඩරට නැටුමක් ඕනේ කියලා උදාරි කියලා දෙනවා. උඩරට? වයි උඩරට? නටමු අපි.. තියෙන රටවල් ඔක්කොම. තියෙන රටවල් ඔක්කොම. නටන්නකෝ කියලා හෂි කියලා දෙනවා. ඒ විතරක් නෑ උදාරි හායි කියලා දෙනවා. සිතුම් ජි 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 ගොඩක් දාලා තියෙනවා. ආදරක් නෑ බෑ. කවුද මේ? ඉක්මන් කරන්න ඉතින් නිකන් දෙන ලයික් එක නේ හා. කවිෂ් අයියෝ thank you කියලා දෙනවා. හෂි නටන්නකෝ කියලා දෙනවා. එතනත් ධෝනි තරහයි වයි තරහා මාත් එක්ක. ඒ විතරක් නෙවෙයි ශාලිනී අප ලයික් කරලා දෙනවා. Thank you. Like කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. පැතුම් අය කියලා දෙනවා රට රකින්න අපේ විරුවා සින්දුව කියමු කියලා. එහෙම ඒක මං දන්නේ නෑ අයියෝ. ඔයාලා තනුව ටයිප් කරන්න, තනුව නේ පද ටික ටයිප් කරන්න මං කියන්නම් හා. ඉක්මන් කරන්න. නිකන් තියෙන ලයික් එක නේ හා ටහං ගාලා ටච් කරලා දාන්නකෝ ඉතින්. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. අයියෝ ඔය නිකන් තියෙන ලයික් එක නේ ටහං ගාලා ටච් කරලා දාන්න. මට ආදරේ ළමයි නෑ. මට ආදරේ ළමයි. මම ලයික් එක දිරක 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 බලට ෂෙයා කරන්න ඕනේ, ලයික් කරන්න ඕනේ හරිද? වරුණ අපේ ලයික් කරලා තියෙනවා. එතනනේ නොඩි හර්ෂින් අප ෆලෝ කරලා දෙනවා. Thank you. Follow කරමු නැති යාළුවෝ දැන්ම මම ෆලෝ කරන්න ඕනේ. ෆලෝ කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. ඉස්සර අප ලයික් කරලා දෙනවා, ෂාත් අප ලයික් කරලා දෙනවා. Thank you. ඒ විතරක් නෙවෙයි. නිරාශා ඉමෝජි එකක් දාලා දෙනවා. අම්මෝ කට අරගෙන ඉන්නවා. අහිංසක කුමාරයා අප එක සැරයක් ෂෙයා කරලා දෙනවා. Thank you. Share කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. ෆලෝ කරපු නැති යාළුවෝ දැන්ම මම ෆලෝ කරන්න ඕනේ හරිද? ෆලෝ කරන්න, ලයික් කරන්න, කෝ ඉතින්? දිලිනි අප ලයික් කරලා දෙනවා. එතනනේ චමින්ද අප ෆලෝ කරලා දෙනවා. Thank you. ඒ විතරක් නෙවෙයි. අක්කේ නැටුමක් දෙන්නකෝ කියලා දෙනවා. එහෙමද? කෝ ඉතින් අයියෝ කමෙන්ට් කරන්න. අනේ මං හිතුවේ ඔයාලා කමෙන්ට් ගුදු ගුදු ගුඩාරියක් දායි කියලා. අප්පු මොකද්ද අනේ කැඳ බීලා වගේ. මං හිතුවේ කියව ගන්න බැරි තරමට කමෙන්ට් දායි කියලා. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. නිකන් තියෙන ලයික් එක නේ හා. ඒ අතරනේ චාමික අප ලයික් කරලා දෙනවා, රෂියන් අප ලයික් කරලා දෙනවා. Thank you. කවුද මේ? ඔෂාන් හයි කියලා දෙනවා. හයි. ඉෂාන් හයි කියලා දෙනවා. හයි. ඉක්මන් කරන්න අයියෝ. නිකන් තියෙන ලයික් එක නේ හා. ටාං ගාලා ටච් කරලා දාන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔහොම නම් බෑ. තාරුක අප ලයික් කරලා දෙනවා. ඒ විතරක් නෙවෙයි. කවුද මේ? ජනේලෙකින් ගේ ඇතුළට පැන ගන්න මාර අමාරුවක් තියෙන්නේ නේ. රෂියන් අප එක සැරයක් ෂෙයා කරලා දෙනවා. එතනනේ මනෝග නේද? මනෝග අප එක සැරයක් ෂෙයා කරලා දෙනවා. Thank you. අපි බලමු කවුද දැස්සේ මම ලයික් එක දිරක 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 පාරි ෂෙයා කරලා දැස්සේ කීවැනි. පළවෙනි කිස් එක දෙනා ගන්න ලබන්නේ කියලා කෝ ඉතින්? අයියෝ ඔහොම නම් බෑ. ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඉක්මන් කරන්න. හේයි චමුල හයි කියලා දෙනවා, නිපොන් හයි කියලා දෙනවා, ගමින්දු ගමුදු හයි කියලා දෙනවා, හයි. ලයික් කරන්න, ඉක්මන් කරන්න, කමෙන්ට් කරන්න, ඔහොම නම් බෑ. දිලුක අපිව ලයික් කරලා දෙනවා, එතනනේ ෂවික් අපිව ලයික් කරලා දෙනවා, හිරුනි අපිව එක සැරයක් ෂෙයා කරලා දෙනවා. Thank you. Share කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඉක්මන් කරන්න, ඔහොම නම් බෑ. නිකන් තියෙන ලයික් එක නේ අයියෝ ටාං ගාලා ටච් කරලා දාන්නකෝ ඉතින් ඔහොම නම් බෑ හොඳේ. ආදරේ ළමයි නෑ. ආදරේ ළමයි. මම ලයික් එක දිරක දිරක බලට ෂෙයා කරන්න ඕනි, ලයික් කරන්න ඕනි හරිද? ඉක්මන් කරන්න කෝ ඉතින්? අන්න මාව දාලා යන්න එපා, මාව අරගෙන යන්න අண்ணා. අண்ணා. බැස්සේ ඇයි? මං හිතුවේ මාව එක්කන් යන්න ආවේ කියලා. ඈතට දිල්ෂාන් අප ලයික් කරලා දෙනවා, ලක්ෂාන් අප ලයික් කරලා දෙනවා, ධනුෂ්ක අප එක සැරයක් ෂෙයා කරලා දෙනවා, සුරංග අයියා රෙඩ් හට් ගොඩක් දාලා දෙනවා, ඒ විතරක් නෙවෙයි කසුන නොට මුත කියලා දෙනවා. එක බාරක් කියයි කියලා දෙනවා. හා කියන්න. සිතුම් අය ශශි නිෂදි නෙවෙයි නිෂාදි. ඩී නෙවෙයි අනේ ඩී. ලව් you කියලා දෙනවා, ලව් you too. ඒ විතරක් නෙමෙයි. කවුද මේ? ඉක්මන් කරන්න අයෝ. සුනිල් අප ලයික් කරලා දෙනවා, සජිත් අප ලයික් කරලා දෙනවා. Thank you. ඒ විතරක් නෙවෙයි. කෝ ඉතින් ඉක්මන් කරන්න. නිකන් තියෙන ලයික් එකනේ හා ටාං ගාලා ටච් කරලා දාන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. එතන නෙවෙයි හර්ෂන් අප ලයික් කරලා දෙනවා. රොබින්සන් අපිව හයි කියලා දෙනවා. හයි. කලනී හයි කියලා දෙනවා. හයි කලනී. කෝ ඉතින් ඉක්මන් කරන්න නිකන් තියෙන ලයික් එකනේ හා. ටාං ගාලා ටච් කරලා දාන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔහොම නම් බෑ. නිකන් තියෙන ලයික් එකනේ. ටාං ගාලා ටච් කරලා දාන්න. කෝ ඉතින් සමයි. දිස්නකා අපේ ලයික් කරලා දෙනවා, ඒ විතරක් නෙවෙයි. කවුද මේ? ඉක්මන් කරන්න අයෝ, නිකන් දෙන ලයික් එකනේ හා. ටාං ගාලා ටච් කරලා දාන්න. මැක්ස් මහේල් අපේ ලයික් කරලා දෙනවා, විතර නෙවෙයි. අචියන් අපේව ෆලෝ කරලා දෙනවා. Thank you. Follow කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔහොම නම් බෑ. චාන්දනී නේ මගේ නම කියන්නකෝ කියලා දෙන විතර නෙවෙයි. දාමි අපේ ලයික් කරලා දෙනවා, අමල අපේ ලයික් කරලා දෙනවා. Thank you. Like කරන්න. කෝ ඉතින් අපි බලමු කවුද දවසේ ලයික් එක දෙක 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 පාරට ගොඩ ගොඩ ගොඩාරයක් ෂෙයා කරලා දවසේ. අද දවසේ පළවෙනි කිස් එක දෙන ගමන් ලබන්නේ කියලා. අයියෝ ඔයාලට කිස් එපාද? හිරෝනි අපි එක සැරයක් ෂෙයා කරලා දෙනවා. ආයෙත් තර්ක දිල්ෂාන් අය අපි එක සැරයක් ෂෙයා කරලා දෙනවා. එතනනේ දුෂාන් දුෂියා අපි එක සැරයක් ෂෙයා කරලා දෙනවා. කවුද මේ? රත්නායක අපි එක සැරයක් නෝ දෙපාරක් ෂෙයා කරලා දෙනවා. Thank you. Share කරන්න. නදිර අපි ලයික් කරලා දෙනවා. Thank you. නිකන් තියෙන ලයික් එකනේ හා. ටාං ගාලා ටච් කරලා දාන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඔහොම නම් බෑ. මధు ෂානි අප ලයික් කරලා දෙනවා, ඇන්ජලෝ අප ලයික් කරලා දෙනවා, ඒ විතරනේ අනූප හයි කියලා තියෙනවා. කවුද මේ? අසංක අනේ වයි අනේ. ඒ විතර නෙවෙයි. දිනුත් අප ලයික් කරලා දෙනවා, රන්දිකා අය අප ෆලෝ කරලා දෙනවා. Thank you. Follow කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඔහොම නම් බෑ. අයියෝ ඔය නිකන් තියෙන ලයික් එක නේ ටාං ගාලා ටච් කරලා දාන්න හා. අදරක් නෙවෙයි. කවුද මේ? දිලිනි හයි කියලා දෙනවා. හායි. නිකන් තියෙන ලයික් එකනේ. ටාං ගාලා ටච් කරලා දාන්න. වයස කීයද අක්කි කියලා අහලා දෙනවා. වයස කීයක් කියලාද හිතන්නේ? විතරක් නෙමෙයි. මලේසියා අප ලයික් කරලා දෙනවා. සජිත් අප ෆලෝ කරලා දෙනවා. උදාරි තේකෝප්ප ගොඩක් දාලා දෙනවා. විතරක් නෙවෙයි උදාර අය කිස් එකක් දෙනවා. කෝ කියලා දෙනවා. කිස් ඕනේද? කිස් ඕනේ ළමයි. මං ලයික් එක දෙක දෙක පාරට ගොඩ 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 ආරයක් ෂෙයා කරන්න ඕනේ. ලයික් කරන්න ඕනේ හරිද? ඉස්සර අප ලයික් කරලා දෙනවා. දිනිඳු අපිව ෆලෝ කරලා දෙනවා. විතර නෙවෙයි විමාන අය අපිව හතර සැරයක් ෂෙයා කරලා දෙනවා. Thank you. Share කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඔහොම නම් බෑ. සජිත් අප ලයික් කරලා දෙනවා. විජිත අපිව ෆලෝ කරලා දෙනවා. Thank you. අවතරක් නෑ. කවුද මේ? ඉක්මන් කරන්න සමයි ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔහොම නම් බෑ. නිකන් තියෙන ලයික් එක නේ ටං ගාලා ටච් කරලා දාන්න. රවිද අප ලයික් කරලා දෙනවා. Thank you. ඔය විතරක් නෑ උදාරි හලෝ අක්කි කියලා දෙනවා. හලෝ උදාරි. කෝ ඉතින් නිකන් තියෙන ලයික් එක නේ. අයියෝ ඔයාලා ලයික් කරන්නේ නෑනේ අනේ වයි ඒ. මං තරහයි ඔයාලත් එක්ක. ඔයාලා ලයික් කරන්නෙත් නෑ, කමෙන්ට් කරන්නෙත් නෑ, ෂෙයා කරන්නෙත් නෑ. ඉක්මන් කරන්න. හරිද හයි කියලා දෙනවා. හායි. අයියෝ ඔයා නිකන් දෙන ලයික් එක නේ හා. ඒ විතරක් නෙවෙයි. කවුද මේ? ශිෂි නම කියන්නකෝ හයි කියලා දෙනවා. හායි. ආදරේ ළමයි නෑ. ආදරේ ළමයි මම ලයික් එක දෙක දෙක පාරට ෂෙයා කරන්න ඕනේ. අයියෝ මොකද්ද අනේ? මගේ චැට් එක අතල් ගන්නවා. ඉක්මන් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. මට ආදරේ ළමයි නෑ. මට ආදරේ ළමයි මම ලයික් එක දෙක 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 පාරට ෂෙයා කරන්න ඕනේ. උදේශ අප ලයික් කරලා දෙනවා, යසින්ද අප ලයික් කරලා දෙනවා. Thank you. නිකන් තියෙන ලයික් එක නේ හා. ටං ගාලා ටච් කරලා දාන්න. ඒ විතරක් නෙවෙයි. කවුද මේ? රක්සෝද අප ලයික් කරලා දෙනවා, තුසිත අප ලයික් කරලා දෙනවා. Thank you. Like කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. ෆලෝ කරපු නැති යාළුවෝ දැන්මම ෆලෝ කරන්න ඕනේ හරිද? ෆලෝ කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔහොම නම් බෑ. අයියෝ ඔය නිකන් තියෙන ලයික් එක නේ හා. ටං ගාලා ටච් කරලා දාන්න. ඒ විතරක් නෙවෙයි. සුබන් අප ලයික් කරලා දෙනවා. Thank you. ජනක අප ලයික් කරලා දෙනවා. Thank you. ගිම්හාන් හායි කියලා දෙනවා. හායි. විශාන් අපිව ඉමෝජි ගොඩක් දාලා දෙනවා. එතනනේ රන්දිම රෝසමල් ගොඩක් දාලා දෙනවා. නිමාරා අපිව ලයික් කරලා දෙනවා. වසන්ත අපිව ලයික් කරලා දෙනවා. Thank you. Like කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. නිකන් තියෙන ලයික් එක නේ අයියෝ ටං ගාලා ටච් කරලා දාන්න. එතන මුස්තාක් අපිව ලයික් කරලා දෙනවා. කවිෂ් අපිව ලයික් නෙවෙයි. සුබන් අපිව ලයික් කරලා දෙනවා. Thank you. ජනක අපිව ලයික් කරලා දෙනවා. Thank you. ගිම්හාන් හායි කියලා දෙනවා. හායි. විශාන් අපිව ඉමෝජි ගොඩක් දාලා දෙනවා. එතනනේ රන්දිම රෝසමල් ගොඩක් දාලා දෙනවා. නිමාරා අපිව ලයික් කරලා දෙනවා. වසන්ත අපිව ලයික් කරලා දෙනවා. Thank you. Like කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඉක්මන් කරන්න. ඔහොම නම් බෑ. නිකන් තියෙන ලයික් එක නේ අයියෝ ටං ගාලා ටච් කරලා දාන්න. එතන මුස්තාක් අපිව ලයික් කරලා දෙනවා. කවිෂ් අපිව ලයික්.